බුදුදහමේ මූලික වශයෙන් සීලය හැටියට හඳුන්වන්නේ මේ රාග ගින්න, ද්වේෂ ගින්න, මෝහ ගින්න කියන ගිනි සිසිල් කර ගැනීම සීලය. දැන් මල් පැලේ ගෙනියන්නේ. හැබැයි හිතෙන් තාමත් සම්ප්‍රජනනය වෙනවා. දෙලෙස් සිටිවිලි සකස් වෙනවා. රාග ද්වේෂ මෝහ නැවත නැවතත් බිහි වෙනවා. පුනප් භව වෙනවා. එතකොට මෙහෙම වෙනකොට ඒක වේරමණී සීලයෙන් පුළුවන් ද හික්මාන්නේ? බොහෝ දිනකගේ ඉල්ලීම තිබුණා නැවත නැවත මේ පුතා හරහා නිවන් දකින්න පුළුවන් ධර්මය ලබා දෙන්න කියලා. ඒ ධර්ම දේශනා නැත්නම් ධර්මය පැහැදිලි කිරීම කරන්න කියලා. ඒ නිසා අපි මේ පුතා හොයාගෙන ආවා ඇඹිලි පිටියට. පුතා මේ කාලය ගත කරන්නේ ඇඹිලි පිටියේ. මේ ඉන්නේ පුතා. පුතේ අපි දැන් මේ වෙනකොට ඔයා කවුද කියලා දන්නව රටම. මගේ මාතෘකාව අද මොකද අපි ගිය සතියේ නැවැත්තුවේ සාදුකාරය සහ නමස්කාරය කියන තැනින්. එතකොට මේ දෙක හරියටම කරනවා නම් ඒ පුද්ගලයා සිල්වන්ත කෙනෙක් වෙන්නට ඕනේ. නමුත් අද සමාජයේ පිළිහිලා තියෙන්නේ කිසිම මනුස්සකමක් මිනිස්සු ළඟ නැහැ. මෙහිම වෙන්න හේතුව සීලේ නැතිකමද? ඔව් ඒක අතකින් විග්‍රහ කරන්න පුළුවන් සීලේ නැතිකම කියලා. මොකද හේතුව බුදු පියාණන් වහන්සේ ධර්මයේ දේශනා කරේ මම එදත් කිව්වා විමුක්තිය සාක්ෂාත් කර ගැනීම පිණිස. විමුක්තිය කියන්නේ මොකද්ද? රාගය, ද්වේෂය, මෝහය කියන ගින්දර එක ගින්දරක් අපේ හිතට දුකක් උරුම කරන දෙයක්. ඒ ගින්දරෙන් මිදී නිදහස් වීම නිවන. එතකොට නිවන් දකින්න නම් අපි බණ අහන්න ඕනේ. බණ අහලා ඒව අවබෝධ කරගෙන භාවිතයට ගන්න ඕනේ. මම එදා කරුණු තුනක් පෙන්නුවා. තන් සුනාත සාදුකම් මනසිකරෝත බාසෙස් සාමීති. තව විදිහකින් කිව්වොත් සුනාත ධාරේත චරාත ධම්ම. ඉතින් මේ ධර්මතාවය හැසිරීම රටාවෙන් ප්‍රගුණ කර ගන්නකොට අපි සංවර වෙනවා. සංවර වෙනවා කියන්නේ රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් අපි එකතු කර ගන්නා, ගොඩ ගහ ගන්නා දුක්ඛන්දරාවන් නිර්මාණය කර ගන්නට මූලික හේතුවක් වෙන රාග, ද්වේෂ, මෝහ කියන ගති, වැරදි ගති, කෙලෙස් ගති ක්‍රමානුකූලව ඉවත් කරනවා, උදුරලා දානවා. එතකොට එහෙම උදුරා දැමීමේ ක්‍රියාපටිපාටිය සංවර ප්‍රතිපදාව කියලා අපි හඳුන්වනවා. එතකොට සංවර වීමේ අවසාන ප්‍රතිඵලය වෙන්නේ සම්මා විමුක්තියටපත් වීම. සංවර වුණොත් ක්‍රමානුකූලව ඒ සංවර ප්‍රතිපදාව සම්පූර්ණ වෙනවා, සම්මා විමුක්තියටපත් වෙනවා. එතකොට සෝතාවදානේ පඤ්ඤා සුතමේ ඥානං සුත්වාන සංවරේ පඤ්ඤා සීලමේ ඥානං. කරුණු දෙකක්. සෝත අවදානේහි පඤ්ඤා. මේ ශ්‍රවණයට අවධානය යොමු කරන්න ඕනේ. ධර්මයේ ශ්‍රවණය කිරීමෙන් තමයි අපිට මූලික වශයෙන් ප්‍රඥාව ඉස්මතු වෙන්නේ. ඒ අනුව තමයි අපි සුතමේ ඥානය ලැබපු සුතවත් ආර්ය ශ්‍රාවකේ බවට පළවෙනි පියවර ඉස්මතු වෙන්නේ. බුද්ධ දේශනාවට අදාළ වෙන, බුද්ධ ශ්‍රාවකයන්ට අදාළ වෙන පළවෙනි පින්ම අපි පණින්නේ සෝතාවදානේ පඤ්ඤා සුතමේ ඥාන. එතකොට ඒක පොත් කියවලා ගන්න පුළුවන් එකක් නෙමෙයි. සෝත අවදානේහි පඤ්ඤා. ශ්‍රවණයට අවධානය දෙන්න ඕනේ. ශ්‍රවණයට අවධානය දීලා අපි ප්‍රඥාව ඉස්මතු කරගන්න ඕනේ. ඒ අනුව තමයි අපේ සුතමේ ඥානය කියන එක සම්පූර්ණ වෙන්නේ. එතකොට අහගත්ත දේවල් නිකන් දරාගෙන ඉඳලා හරියන්නේ නැහැ. මම එදා කිව්වා සුනාත ධාරේත දෙකට සීමා වෙලා හරියන්නේ නැහැ. චරණය කරන්න ඕනේ. චරණ ධම්ම පූර්ණේ කරගන්න ඕනේ. එහෙමනම් චරාත වෙනවට, චරාත වෙනකොට ලැබෙන ප්‍රතිඵලය සුත්වාන සංවරේ පඤ්ඤා සීලමේ ඥාන. අහපු තේරුම් ගත්ත දේවල් වලට අනුව සංවර ප්‍රතිපදාව ඉස්මතු කරගන්න. සංවර ප්‍රතිපදාව හරියට ඉස්මතු කරගන්නකොට සීලමය ඥානය ලැබෙනවා. එතකොට අපි තුලින් සීලය ඉස්මතු වෙනවා. එතකොට සීලය තියෙන්නේ බුද්ධ දේශනාවට ප්‍රාකාරව ඉස්මතු වෙන්න මිසක් අපි බලෙන් ගිහිල්ලා සමාදම් වෙලා වෘතයක් පුරනවා විදියට, වත්පිරීමක් විදියට කරන්න නෙමෙයි. බුදුදහමේ මූලික වශයෙන් සීලය හැටියට හඳුන්වන්නේ මේ රාග ගින්න, ද්වේෂ ගින්න, මෝහ ගින්න කියන ගිනි සිසිල් කර ගැනීම සීලය. එතකොට මේ ගිනි සිසිල් කරගන්න නම් අපිට දිය අවශ්‍යයි. ගින්නක් නිවන්න වතුර ඕනේ. දිය මොකද්ද? ධර්මය, දහම් දිය. එතකොට දහම් දිය අරගෙන අපි මේ ගිනි සිසිලක් බවට පත් කර ගන්න ඕනේ. මේ ගින්න නිවා ගන්න ඕනේ. රාග ගින්න, ද්වේෂ ගින්න, මෝහ ගින්න, සසර ගින්න. මේ සසර ගින්න නිවා ගන්න ඕනේ. ඒක තමයි නිවන. එතකොට නිවෙන්න නම් සංවර වෙන්න ඕනේ. සංවර වෙනවා නම් එයා තුල සීලය පිහිටනවා. බුදුහාමුදුරු දේශනා කරනවා මේ සෝතාව දහනේ පඤ්ඤා සුතමේ ඥානය. තෙසැත්තෑ ඥානයන්ගේ සුතමේ ඥානයේ සිට තමයි 73 වෙනි ඥානයෙන් අනාවරණය කරගන්නේ. දැන් සෝත අවධානය
නමුත් අද වන විට අපි දකින සියලුම දේශකයන්න් වහන් බහුතරයක් දේශකයන්න් වහන්සේලා ළඟ තියෙන්නේ පොතින් පතින් ලද දැනුම ග්‍රන්ථ පූර්ණේ කිරීම ග්‍රන්ථ දුහුරණේ කිරීමෙන් ලද දැනුම බුද්ධ දේශනාවේ මේකට ඉඩක් නැද්ද බුද්ධ දේශනාවේ දැන් බුද්ධ දේශනාව මොකද්ද මේ දේශනාව කියන්නේ අපි හරියට ගත්තොත් දේශනාව කියන වචනේ තේරුම දේශනා කිරීම මුකෙන් බුදුපියාණන් වහන්සේ සිරි මුකෙන් කරපු දේශනාව විග්‍රහය දේශනවා දේශාවදාරන මේ කටින් මුකෙන් කරන ප්‍රකාශය විග්‍රහය එතකොට මේ දේශනාව ග්‍රන්ථාරූඪ කිරීමෙන් සිදු කරන්නේ නිවන් දකින්නට දේශනාව අවශ්‍ය නොවේ පොත් කියවීමෙන් ඒක පුළුවන් කියන තත්ත්වය ඇති කිරීම නෙමෙයි ධර්මය විශ්ලේෂණය කරන්නට මතු සමාජයට ඉස්මතු කරන්නට මගඵලලාභීන්ගේ පරිභාවිතයේ උදෙසා තමයි ත්‍රිපිටක ග්‍රන්ථ තියෙන්නේ මගඵලලාභීන්ගේ භාවිතයේ උදෙසා මගඵලලාභීන් ඒවා පරිශීලනය කරලා ධර්මයේ අවබෝධය තවත් සමාජයේ මිනිසුන්ට විග්‍රහ කිරීම උදෙසා අවශ්‍ය දැනුමක් ගන්න තමන් අවබෝධ කරගද්දී මතු සමාජයට ඉස්මතු කිරීම උදෙසා විවරණය කිරීම උදෙසා දැනීම් පද්ධතියක් ලබා ගන්න. හැබැයි මගඵල සාක්ෂාත් කර ගැනීම උදෙසා පැහැදිලි ලෙසම සුතමේ ඥානය අවශ්‍ය වෙනවා. අවශ්‍යමයි. පරතෝ ഘോഷික ප්‍රත්‍ය ලැබීම අත්‍යවශ්‍යයි කල්යාණ මිත්‍රයෙකු හරහා. එතකොට කල්යාණ මිත්‍රයෙකු හරහා පරතෝ ഘോഷික ප්‍රත්‍ය ලැබීම පොතකින් කරන්න බෑ. පැහැදිලිවම අපිට පොත කල්යාණ මිත්‍රයෙක් කරන්න බෑ. එතකොට කල්යාණ මිත්‍රයන් වහන්සේ කියන්නේ දේශනා කරන එක සෝත අවදානෙහි පඤ්ඤා සුතමේ ඥානය ලබා ගන්න මට්ටමට අපිට පොත කල්යාණ මිත්‍රයෙක් කරලා පොත කියවන එකෙන් ගන්න බෑ. එතකොට සුත කියන්නේ කන. දැන් චක්කු සෝත මේ සෝත කියන එකමයි මෙතන සුතමේ ඥානයට මුල් කරගන්නේ සෝත අවදානෙහි පඤ්ඤා. එතකොට සුතවත් අරිය ශාවකයා කියන්නේම කල්ලාණ මිත්‍රයෙකු හරහා ධර්මය අහලා තේරුම් ගත්ත දැනගත්ත පුද්ගලයා කියන එක. මේ සංසාර රිය ගමන අත්හරින්නට අරිය වෙන්නට ඇප කැප වෙන ශ්‍රාවකයා, බුද්ධ ශ්‍රාවකයා. එතකොට මේක පදනම් වෙන්නෙම දේශනාව සහ ශ්‍රවණය කියන කරුණු දෙක මත. පංචශීලය කියන එක අපි සමාදන් වෙනවා. මේක හරිද? දැන් බුදු පියාණන් වහන්සේම විග්‍රහ කරලා තියෙනවා නහි සීල වතං හෝති අටක්කරා තීන පද. එතකොට සිල්වතක් මම දේශනා කරන්නේ නැහැ මම දේශනා කරන්නේ අටකුරු තුන් පද මොනවාද අටකුරු තුන් පද අනිච්ච දුක්ඛ අනාත්ත එතකොට මේ අනිච්ච දුක්ඛ අනාත්ත තේරුම් ගත්තොත් යම් කිසි පුද්ගලෙ එයා තුලින් නිකම්ම සීලය ඉස්මතු වෙනවද නැද්ද ඉස්මතු වෙනවා අර සුත්වාන සංවරයේ වෙන්න නම් සංවර වෙන්න නම් අනිච්ච දුක්ඛ අනාත්ත යථා පරිදි අනුපස්සී විහෙරති වෙන්න ඕනේ අනිච්ච අනුපස්සී විහෙරති දුක්ඛ අනුපස්සී විහෙරති අනාත්ත අනුපස්සී විහෙරති අනුපස්සී විහෙරති වෙන්නේ නැත්තම් සංවර වෙන්නේ නැහැ. ඒතකොට බුදු පියාණන් වහන්සේ ආනාපාන සති සමාධි සූත්‍රය හැටියටත් මහා සතර සතිපට්ඨාන සූත්‍රය හැටියටත් විග්‍රහ කරන කරුණු ඔක්කොගෙම තියෙන්නේ අසසිසාමීති සික්කති. පස්සසිසාමීති සික්කති. සික්කති කියන්නේ හික්මෙනවා කියන එක. ඒතකොට හික්මෙනවා කියන්නේ සංවර වෙනවා කියන එක. ඒතකොට සංවර වෙන්නට නම් හික්මෙන්නට නම් දහම දැනන් ඉන්න ඕනේ. එතකොට මෙතනදී මේ හික්මීම කියන එකෙන් අදහස් කරන්නේ කරුණු තුනක්. කායේන වාචාය මනසා. ඒ කායේන කියන්නේ ක්‍රියාකාරකම් වලින්. ක්‍රියාකාරකම් වලින් අපි හික්මීමකටපත් වෙන්න ඕනේ. එතකොට වචන වලින් අපි හික්මීමකටපත් වෙන්න ඕනේ. අපි පවත්වන සිතුවිලි ධාරාවන් වලින් අනවශ්‍ය දේවල් නිරෝධ කරලා ඉවත් කරලා රෝධ නොගහ එවන් මිදී නිදහස් වෙන්න ඕනේ. ඒ අනුව තමයි අපි හික්මීමටපත් වෙච්ච අරිය ශාවකෙක් බවට පත් වෙන්නේ. එතකොට හික්මෙන්නට නම් ආශ්‍රය කළ යුතු දේවල් ආශ්‍රය කරන්න ඕනේ. සේවි තබ්බම්පි. හිත කිලුට වෙන වැරදි දේවල් ප්‍රහාණය කරන්න ඕනේ. නසේවි තබ්බම්පි. අසේවි තබ්බ. අසේවි තබ්බ. එතකොට සේවි තබ්බා නසේවි තබ්බා එහෙම නැත්නම් අසේවි තබ්බා ද්වයතාවයක් හරියට අපි තේරුම් ගත්තේ නැත්නම් අපිට සික්කති වෙන්න බෑ. එතකොට සික්කති වෙච්ච කෙනා තුල තමයි සීලය තියෙන්නේ. ආ හික්මෙන්නේ සීලෙන්. සීලෙන් හික්මෙනවා කියන්නේ අපි සමාදම් වෙලා බලහත්කාරයෙන් හිතට නීති රීති දාලා සීමා මායිම් දාලා කරන එකක් නෙමෙයි. පරිමුඛං සතින් උපට්ඨපෙත්වා සෝ සතෝ අස්ස සති සෝ සතෝ පස්ස සති. සමා වෙන්න. දැන් සේවිතබ්බා අසේවිතබ්බා කියන වචන දෙක පවා අලුත් කෙනෙකුට ආදුනිකයි පුතේ. ඒගොල්ලෝ දන්නේ නැහැ මෙහෙම වචන දෙකක් බුදු දේශනාවේ තියෙනවද කියලා. පැහැදිලි ලෙසම සේවිතබ්බා අසේවිතබ්බා කියලා සූත්‍රයක් බුදුහාමුදුරුවෝ දේශනා කළා තියෙනව නේද? සේවිතබ්බා අසේවිතබ්බා සූත්‍රය. සූත්‍රය. සේවිතබ්බා කියන වචනේ තේරුම සේවනය කළ යුතු දේවල්.
නසේවිතබ්බා එහෙම නැත්නම් අසේවිතබ්බා කියන්නේ සේවනය නොකළ යුතු බැහැර කළ යුතු දේවල්. මේකම තමයි කියන්නේ පරිමුඛං සතින් උපට්ඨපෙත්වාසෝ සතෝව අස්ස සති සතෝව පස්ස සති. සේවිතබ්බම්පි නසේවිතබ්බම්පි. ආශ්‍රය කළ යුතු දේවල් ආශ්‍රයට අරගන්නකොට අපේ හිත පිරිසුදු වෙනවා. හිත කිලුට වෙන දේවල් අයින් කරනකොට අපේ හිත පිරිසුදු වෙනවා. දූවිලි අයින් කළා හොඳ තින්ත ගානවනම් බිත්තිය පිරිසුදු වෙනවා. එතකොට ආශ්‍රය කර යුතු දේවල් ගාන්න ඕනේ. තින්ත ගාන්න ඕනේ. හැබැයි තින්ත ගාල වැඩක් නැහැ දූවිලි උඩින්. දූවිලි අයින් කරලා තමයි තින්ත ගාන්න ඕනේ. අස්ස පස්ස දෙකම කරන්න ඕනේ. සේවිතබ්බම්පි නසේවිතබ්බම්පි. සබ්බපා පස්ස අකරණ. කුසල අස්ස උපසම්පදා. සබ්බපාප පස්ස කුසල අස්ස. සබ්බපාප පස්ස කුසල අස්ස. එතකොට මේ ද්වයතාවය තේරුම් අරගෙන හික්මුනේ නැත්තම් එයා තුල සීලයක් පිහිටන්නේ නැහැ. එතකොට රාගය, ද්වේෂය, මෝහය ගැන අවබෝධයක් නැති සමුදයංච පජානාති සමුදේ හරියට බිහි වෙන ආකාරය සමුදේ බිහි වෙනවා කියන්නේ රාගය ද්වේෂය මෝහය අලුතෙන් හිතේ සකස් වීම. රාගය ද්වේෂය මෝහය අලුතෙන් හිතේ සකස් වෙන ආකාරය තේරුම් ගන්නටත් බැරි. එහෙම සකස් වෙන අවස්ථාවේදී මිදී නිදහස් වෙන්නට මාර්ගයක් දන්නේ නැති, ඒ මාර්ගය අනුගමනය කරන්නේ නැති කෙනෙකුට බෑ සික්කති වෙන්න. අරිය සීලෙන් හික්මෙන්න බෑ. දැන් එහෙම මාර්ගයක් පිළිබඳව කාට හරි අවබෝධයක් එනවා නම් ඒ එන්නේ පැහැදිලි ලෙසම මේ මාර්ගය ඇහුවොත් විතරයි. නිවැරදි සිරිසත් ධර්මය නිවැරදිව ශ්‍රවණය කරොත් පමණයි. එහෙම නැත්නම් අර දූවිලි උඩින් තින්ත ගන්න යන දූවිලි උඩින් තින්ත ගෑවට වැඩක් නැහැ. ඒකට සම්මතයෙන් වේරමණී සීලයෙන් වෙන්නේ දූවිලි උඩ තින්ත ගන්න. සීලය අපිට පුතේ කොටස් කීයකට බෙදා ගන්න පුළුවන්ද ප්‍රධාන වශයෙන්? ප්‍රධාන වශයෙන් මිච්ඡා සීලය හැටියට බෙදන්න පුළුවන්. වේරමණී සීලය හැටියට බෙදන්න පුළුවන්. ලෝකෝත්තර පටිවිරතෝ හෝති හැටියට අපි ආරක්ෂා කරන සීලය හැටියට බෙදන්න පුළුවන්. ගෙදර බුදුපහන ළඟ පන්සලේ පන්සලට කියලා බෝධින්නාංශය ළඟ අපි මේ ගන්න පංචශීලය එතන නිවන් මඟ කියන ඒ ගමනට යම් කිසි හෝ අඩුපාඩුවක් තියෙනවද? දැන් සීලය කියන්නේ මොකද්ද? සීලය කියන්නේ අපේ හිතේ ඇතිවෙන ගින්නක් සිසිල් කිරීමක්නේ. මම නිර්වචනය කරේ. එතකොට මේක අපිට කෙලින් පිටින් ගන්න පුළුවන් දෙයක්ද? අපි තුලින්ම ඉස්මතු කරගන්න ඕන දෙයක්ද? අපි තුලින්ම ඉස්මතු කරගන්න ඕනේ නේද? එතකොට අපි තුලින්ම ඉස්මතු කරගන්න එකක් බුදුපාන ගාවට ගිහින් පන්සිල් ගන්න පුළුවන්ද අපිට? සුත්වාන සංවරේ පඤ්ඤා වුණොත් තමයි සීලමය ඥානය ලැබෙන්නේ. එතකොට අපි ගිහිල්ලා බුද්ධ පූජාවෙන් ප්‍රඥා සීලමය ඥානය ලැබෙනවද අපිට? බුදුපහනේ ප්‍රඥා සීලමය ඥානය ලැබෙනවද? සුත්වාන සංවරේ පඤ්ඤා සීලමය ඥාන ධර්මය අහලා ඒ අනුව සංවර වුණොත් තමයි සීලය ඉස්මතු වෙන්නේ. එහෙම නැතුව බුදුපහන තියන්නත් පුළුවන් රාග ද්වේෂ මොහ උත්සන්න කරගෙන ඉස්මතු කරගෙන කිසිම සීලයක් නැතුව පුළුවන් බුදුපහනක් තියන්න. මෙහෙම කිව්වොත් මම මත් වෙලා ගිහිල්ලා බුදුපහන තියන්න පුළුවන්ද බැයිද? පුළුවන්. බේබද් දෙට්ටි ගිහින් පුළුවන්ද බැයිද? පුළුවන්. ගිහින් පන්සිල් ගන්න පුළුවන්ද බැයිද? පුළුවන්. අන්න හරි. එතනම තියෙනවා මේකේ වෙනස. ඔව් පන්සිල් ගන්න පුළුවන් බුදුපහන තියන්න පුළුවන් හැමදේම කරන්න පුළුවන් හැබැයි නිවන් මාගේ එතන බුදුපහනේ පඤ්ඤා සීලමේ ඥානයක් ඔයවත් නැහැ. සුත්වාන සංවරේ පඤ්ඤා සීලමේ ඥාන. දැන් ඔබ කිව්වා මේ මිච්ඡා සීලය වේරමණී සීලය සහ නිවන් මඟ පසක් කර ගැනීමට බලපාන ලෝකෝත්තර සීලය. මට මේ කාරණා තුන උදාහරණයක් අරගෙන පැහැදිලි කරන්න පුළුවන් පුතාට. ඔව්. අපි හිතමු අපි කාන්තාවක් ගමු අද රටේ අපි සිංහල කාන්තාවක් ඔළුව අත තියන් ඉන්නකොට උකුණෙක් අහුවෙනවා. අරගෙන දැන් පැත්තකින් තියනවා. තිබ්බාම දැන් ද්වේෂයක් එනවා, යම්කිසි අසහනයක් එනවා. දැන් මේකත් එක්ක ප්‍රතික්‍රියා කරන්න ඕනේ. මේ උකුණ දැක්කහම දැන් නිකන් ඉන්න බෑ. අපි සරලව කිව්වොත් නලියනවා දැන්. මතුරුවක් ඇහුවත් ඕක වෙනවනේ. ඔව්. මේක දැන් මොකක් හරි එකක් කරන්න ඕනේ. මේකට ප්‍රතික්‍රියාවක් දෙන්නම ඕනේ. ඒ ඔසේ යා මොකද කරන්නේ? එතනත් ගින්නක්මයි තියෙන්නේ. එයා තුල ගින්නක් ඇති වෙනවා. දැන් මොකක් හරි ප්‍රතික්‍රියාවක් කරන්න ඕනේ. හැබැයි ධර්මයේ දන්නේ නැහැ. එයා ගින්න සිසිල් කරගන්න යන්නේ කොහොමද? මිච්ඡා ප්‍රතිපදාවක් අනුව. එයාගේ ගින්න එයා සිසිල් කරගන්න කියලා හිතාගෙන තවත් කර්ම රැස් වෙන, තවත් හේතු සකස් වෙන, තවත් රාග ද්වේෂ මොහ වැඩි වෙන විදියට උකුණව මරනවා. එතනදී එයා බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? අර ගින්න සිසිල් කර ගැනීමම තමයි. හැබැයි ධර්මයේ දන්නේ නැහැ. ඒක නිසා මිච්ඡා පටිපදාවක් අනුගමනය කරනවා. එතකොට එතන සීලයම තමයි. හැබැයි මිච්ඡා සීලය. එයා සිසිල් කරගන්න යන්නේ වැරදි ක්‍රමයකින්. එයා දන්නේ නැහැ ඒ ක්‍රමෙන් සිසිල් වෙන්නේ නැහැ කියන එක. ඒක මිච්ඡා සීලය. ඊගාට වේරමණී සීලය තමයි. සතෙක් මරණ හැම කෙනෙකුටම සතා නොමර ඉන්න පුළුවන්ද බැයිද? හොරකමක් කරන්න යන හැමෝටම හොරකම නොකර ඉන්න පුළුවන්ද බැයිද? පුළුවන්.
එහෙම නම් ද්වතාවය කරන්නත් පුළුවන් නොකරන්නත් පුළුවන් ඒකට බුද්ධ ධර්මය අවශ්‍ය නැහැ මට ඔයාට බොරුවක් කියන්නත් පුළුවන් නොකියන්නත් පුළුවන් ධර්මය අවශ්‍යද නැහැ අන්න එහෙනම් මොකක්ද ඒක වේරමණී සීල වැලකීමේ සීලය වැලකෙනවා කියන එකෙන් රාග දේශ මොහ අයින් වෙන්නේ නැහැ හිතේ මේක මේ විදිහට කිව්වොත් මල් පැලයක් දකින්න පාර අයිනේ යනකොට මට හිතෙනවා මේ මල් පැලේ හොරෙන් අරන් යන්න ඕනේ දැන් මම මල් පැලේට රාගයක් ඇති කරගෙන ප්‍රිය දෙයට ඇලීමක් මම හිතනවා මේක මං හොරෙන් අරන් යන්න ඕනේ නෑ නෑ මං අද අදින්නා දානවා සමාදන් වුණා කියලා බොහොම අමාරුවෙන් යනවා හැබැයි හැරිලත් බලනවා මල් පැලේදී ඒ කියන්නේ පන්සලොත් යනවා හාමුදුරන්ට දාන්නේ මානෙත් දෙනවා වඳිනවා පුදනවා මං හරි සිල්වත් කෙනෙක් කියලා අරක ලෝභකම තියාගෙන හැරි හැරි බල බල ගෙනියන්නේ නැතෝ යනවා හැරි බල බලත් යනවා හිත හිතත් යනවා අපේ ගෙදර තිබ්බනම් ඕක අද හොරකම් කරන්න හිතෙන්නේ නැහැනේ කියලා යනවා එතකොට ඔහොම යන එකෙන් එයා මල් පැලේ දැකලා එයා තුල ඇතිවෙච්ච රාගයේ ද්වේෂයේ මොහේ අඩුම තරමින් සම්මතයකටපත් උනේවත් නැහැ. ඒක එහෙම මැදගෙන යනවා. හැබැයි වේරමණී සීලය නිසා හොරකම් කරන්නේ නැහැ. පැහැදිලිද? එතකොට හේතු සකස් වෙනවා. කර්ම සකස් වෙන්නේ නැහැ. හේතු හිත හිතා දිගටම යනවා. මල් පැලේ තිබ්බනම් හොඳයි. අහලවත් ගත්තනම් කමන්නේ නැහැ ඒක. අහලා බලන්නත් හිතෙනවා. බණීද දන්නේ නැහැ. හිත හිතා යන රෝද ගැහිමක්ද නැද්ද රෝද ගැහිම අනුසය උපදවා ගැනීම උදෙසා අනුරෝධ ගහනවා එතකොට වැලකුණ ඵලියට සංවර වෙනවද ක්‍රියාවෙන් දැන් සංවරයි යම් තරමකට දැන් මල් පැලේ ගෙනියන්නේ හැබැයි හිතෙන් තාමත් සම්ප්‍රජනනය වෙනවා එලෙස සිටවිලි සකස් වෙනවා රාග දේශ මොහ නැවත නැවතත් බිහි වෙනවා පුනබ්භව වෙනවා එතකොට මෙහෙම වෙනකොට ඒක වේරමණී සීලයෙන් පුළුවන් ද හික්මන්න බෑ බලෙන් හික්මවන්න පුළුවන් ද ගුරුවරයෙක්ට ගෝලයෙක් ව ගෝලයා තුලින් සිටවිල්ලක් එන්න මොනේ මම හික්මෙන්න ඕනේ කියලා නැත්තම් කොච්චර ගැහුවත් එයාව හික්මවන්න බෑ මේ ගහනවා වගේ වැඩක් තමයි වේරමණී සීලෙන් කරන්නේ බලෙන් දස්මිටි කාගෙන බලහත්කාර සිටවිලි දාගෙන නෑ නෑ මම සිල් සමාදන් වුණා ඒ හින්දා ගන්නේ නෑ එහෙම නැතුව රාගයේ දේශේ මොහේ ගැන අවබෝධයක් ඒ පුත්කලයට තිබිලා නෙමෙයි ඒක කරන්නේ. දැන් අපි සම්මතයේ කියන පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි මේ වචන ටික තුල තියෙන ওই ක්‍රියාවලියද? ඔව් පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සික්ඛාපදං සික්කතිද? නැහැ. සික්ඛාපදං. හික්මීම උදෙසා පදයක් සමාදම් වෙනවා. පදයක් ඕනේද? වැලකෙන්න පදයක් ඕනේද? නැහැ. මෙහෙම හිතුව ඔවා සිල් සමාදම් වෙන්නේ නැහැ. හැබැයි අර විදියට මල් පැලේ ගෙනියන්න හිතෙනවා. ගෙදර අයිතිකාරයා නම් හොඳ ප්‍රජානකාරී මිනිසෙක් හොඳ චණ්ඩියෙක්. ගුටි කණ්ඩ වෙයිද දන්නේ නැහැ ඕක ගෙනෙහිලා. ඔහොම හිතලත් පුළුවන් ද බයිද වැලකෙන්න? පුළුවන්. සිල් පදයක් ඕනේද? නැහැ. එතකොට ඒකත් අපි ගත්ත එක්තරා පදයක් නේද? ගහයිද දන්නේ නැහැ. ගිහලා ඒක ඔන්න ඉස්සරහට දාගෙන මල් පැලේ ගන්න නැතුව ගියා. ඒකත් එක්තරා දාගත්ත පදයක් නේද? නැත්තම් ඒ මිනිස්සු හරිය හොඳයි මරණයට මගුලට එනවා හරියට උදව් කරනවා මම ඔය ඔක කරගන්න එක හොඳ නැහැ. එහෙමත් පුළුවන්. ඔව්. මොකක් හරි සාධාරණීකරණයක් කරලා සමතයකින් යනවා. පුළුවන් ද බැරිද? පුළුවන් නේ. සීල් සමාදානේ ඕනේද? නැහැ. බුදුහාමුදුරන්ගේ සීලය තියෙන්නේ සමාදම් වෙන්න නෙමෙයි. යන් සමාදානං තං වතං. සමාදම් වීම එක්තරා වත් පිරීමක් විතරයි. බුදුහාමුදුර විග්‍රහ කරලා තියෙනවා අනිච්චා වත සංඛාර සියලු වත් නිච්ච නැහැ. එතකොට අපේ සිල්වත් සිල්වත් කියලා හිතාගෙන සිල්වත පුරණ කට්ටිය අපි මෙහෙම ගත්තොත් එක උපාසක අම්ම කෙනෙක් සිල් සමාදන් වෙලා එනවා විදේශීය කාන්තාවක් දැන් අඩ නිරෝතින් පාරේ යනවා ද්වේෂයක් එනවද නැත්ද ද්වේෂයක් එනවද දැන් මම මේ අට සිල් සමාදන් වෙලා එනවා කියලා දැක්ක ගමන් වෛරයක් ද්වේෂයක් එනවද නැද්ද එනවනේ ඕක පාලනය කරගන්න පුළුවන්ද සිල්පදයකින් බුදුහාමුදුරන් එනිවන මොකද්ද? රාගක්කයෝ, දෝසක්කයෝ, මෝහක්කයෝ ඉදං උච්චති නිබ්බානන්ති. සිල් රකින්නේ මොකටද? සිල් ගන්නේ මොකටද? ඔය ඔක්කොම අපි මේ කරන්නේ මොකටද? නිවන් දකින්න. නිවන කියන්නේ මොකද්ද? රාග දේශ මොහ උදුරා දැමීම. දැන් සිල් ගන්නෙත් නිවන් දකින්න පොයට ගින් වේරමණී සිල්. හැබැයි අරන් එනකොට අර පාරේ විදේශීය කාන්තාව යනවා. එයා දැකලා රාග දේශ මොහ උපරිම අවශ්‍ය ගන්න. තියනවද දැන් සීලය? හැබැයි සිල් අරගෙන එන්නේ. බනමලේ මදුරු ටිකත් ඔක්කොම අරන්. සිල් අරගෙන එන්නේ. දැන් මං තව දෙයක් කියනවා. පොයේ දවසට ගිහින් සුදු රෙද්දක් ඇඳගෙන උතුරු සළුවක් දාගෙන හැට්ට කට්ටක් මෙතෙන්ට ගහගෙන. ඔව්. ගිහිල්ලා සිල් ගන්නවා. තව එක්කෙනේ නිදියනවා. පොයේ දවසේම කනවා නිදියනවා. දෙන්නතුලින්ම රැකිනවද නැද්ද සීලය? දෙන්නතුලින්ම රැකිනවද නැද්ද?
පොය දවසේ රැකිනව දෙන්න තුලින් දැන් එහෙනම් අර නිදිය ගත එක්කෙනානේ හරියටම නිවන් දකින්න ඕනේ ඕකෙන් පුළුවන් නා අයියා සිතුවිල්ලක්වත් හිතුවේ නෑ දවසම නිදි හිතන්නේ නෑ සතෙන් මරන්න තියා මොකක්වත් හිතන්නේවත් නෑ ඒ නිදි දැන් අර පුද්ගලයා හිතනවා හිතන එක බලෙන් නවත්තනවා සිල් නිසා දෙන්න තුලින් එකම දේ නෙවෙයිද වෙන්නේ දෙන්නගෙන් එක්කෙනෙක්වත් එහෙනම් නිවන් දකීද අර සීල් සමාදම් වෙන එක්කෙනා නිවන් දකින්නවා නම් ඊට කලින් නිදියක වෙපෙනා නිවන් දකින්න ඕන. දැන් තේරුණා කැවිලා නැහැ නේද? අයින් කරන්න දෙයක් ඇවිත් නැහැ. දවසේම නිදි. කනවනේ දිනනවා කනවනේ දිනනවා. ඔහම හිට ඉඳලා බලමු. තව විදිහකින් ගත්තොත්. එක්කෙනෙක් ඉන්නවා පොයේ දවසක එක තැන් වෙලා ඉස්පිරිතාලේක. බොරු කියන්න දෙයක්වත් නැහැ. මරන්න සතෙකුත් නැහැ. හොරෙන් ගන්න දෙයක්වත් නැහැ. ඇඳේ ඉන්නේ. කාම මිත්‍යාචාරයක්වත් නැහැ. मुकुत ने मुसावादात ने मत मुकुत किसी में दया ने ओहे इन्नो अभी तुम उसमें गारना अभी तरह के दंग या काय न सांगवर हो विंडो ने ना वाचाय सांगवर हो विंडो ने मनसा सांगवर हो विंडो ने अबे विनोद ने निवन अट सुदुसु विनोद ने निवन अट सुदुसु विन्ने नेत्ता काय न सांगवर हो विन्ने नेत्ता හැබැයි ඒ පුද්ගලයා ත්‍රාග දේශ මොහ සිතුවිලි එනවද නැද්ද යාට එනවා හැබැයි ආර පස්පව් මේ පන්සිල් පද පහ වේරමණී හැටියට සමාදම් වෙන්නේ නැහැ ඒවා කඩන්නෙත් නැහැ හැබැයි රාග දේශ මොහ උස ගන්නවා එහෙනම් තියනවද සීලය එහෙනම් එතනින් එහා දෙයක් තියනවද නැද්ද බුද්ධ දේශනාවේ තියනවා එහෙනම් අද කොතනද මේ වෙලා තියෙන්නේ අර යක්ෂ ගෝත්‍රිකයන්ට බුදු පියාණන් වහන්සේ සිල් පැනෙව්වා වේරමණී හැටියට ඒක තියනවා සිරිදෙස්ම සූත්‍රයේ සිරිදෙස්ම සූත්‍රය. එක මහියංගනේ මේ මෑතකදී හොයාගෙන තියෙන සූත්‍රයක්. මේ සිරිදෙස්ම සූත්‍රය විග්‍රහ කරනවා පරපණ නැසීමෙන් වැළකීම පිණිස අදින්නාදානෙන් වැළකීම පිණිස කාමේසු මිච්ඡාචාරයෙන් මේ වැළකීම පිණිස මුසාවාදයෙන් වැළකීම පිණිස මේ මතින් මේ කුල බල මත් වීමෙන් කය හිත මනස තුනම මත් වීමෙන් වැළකීම පිණිස මම දහම් දෙසන් නෙමි. එක කියන්නේ කාටද යක්ෂ ගෝත්‍රිකයන්ට ඇයි එහෙම කියන්නේ එයාලට ගැඹුරු ධර්මයේ තේරුම් ගන්න අමාරුයි පුළුවන් හැටියටවත් හදන්න ඕනේ එහෙම නැතු මේක හැමෝටම සාධාරණව දේශනා කරපු එකක් නෙමෙයි අර කට්ටිය හදා ගන්න අමාරු නිසා සමාදාන සීලේවත් ගණින්ලා කියලා දුන්න දායාදයක් දැන් අපි යක්ෂ ගෝත්‍රිකයෝද අපි ඒක ගන්න ඕනේද අපි කම්මල්කාරයෝද දැන් යක්ෂ ගෝත්‍රික කම්මාල වල වැඩ කරලා අපරිමිස වේසක් දරලා ඒ කට්ටිය ද්වේෂයෙන් මත් වෙලා ඉන්න නිසා එයාලට බුදුහාමුදුරන්ගේ දහම ගැලපෙනවා මදි. ඒක නිසායි එච්චර සරල කරලා සිල්වතක් විදිහට පමණක් එයාලට ඒක දුන්නේ. අපි දැන් කම්මාල වැඩ කරනවද? අපි යක්ෂ ගෝත්‍රිකයෝද? අපිට දවසේම වැඩ තියෙනවද? නෑනේ. එහෙනම් අපිට වේරමණී සීලයට වඩා එහා යන්න පුළුවන්. එතනින් එහා පියවර මොකද්ද? වේරමණී සීලය අභිභව යනවා නම් අපි දැන් බුද්ධ දේශනාවෙම තියෙන නිවන් මගනේ මොකද්ද ඒ සඳහා භාවිත කරන සීලය වේරමණී සීලෙන් එහා යනවා නම් ඒ පුද්ගලයා සිල් රකින්න යන්නේ නැහැ සිල් ගන්න යන්නේ නැහැ කාටවත් සිල් දෙන්නත් බෑ සිල් දෙන්න පුළුවන් නම් අර බුදු පහණෙන් අපි ගන්නෙත් ඒකම නේද එහෙනම් වැඳලා පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාම ගන්නවද නැද්ද දැන් අද මොකද්ද වෙලා තියෙන අර සිල් ගාතාවක් කියනවා නේද මේ අර අපි පැවිදි උන්වහන්සේ දේශකයන් වහන්සේ අහන හරි ඔබලා සිල් ගත්තාද මගධි භාෂාවෙන් පාලි ව්‍යාකරණයෙන් දැන් අලුත් ගාත හදාගෙන තියෙනවා ආම බන්තේ ඔව් ගත්තා පුළුවන් තවම ගන්න නිකන් බඩුවක් දෙනවා වගේ පුළුවන්ද එහෙම ගන්න පුළුවන් නම් ඉස්ලාම දේවදත්තට නේද දෙන්නේ බුදුහාමුදුරුවෝ ආ මෙන්න සිල් ගන්න කියලා පැහැදිලිද ධම්මදායාද සූත්‍රයේ මේ දහමදායාදයේ හැටියට අරගන්න නැතුව සීල් දායාදයක් කරගෙන සීල සීල දායාදයක් තමයි ඒකාතකින් හැබැයි ඒ දායාදය අපි බාර ගන්න ඕනේ බාර ගන්නවා කියන්නේ අපේ හිත තුලින් ඉස්මතු කර ගැනීමක් විතරයි ධර්මාවබෝධය කියන එක හිත තුලින් ගන්න පුළුවන් එකක් මනෝමේකාය චිත්තජකාය කර්ජකාය පිරිසුදු කරගෙන ගන්න ඕන එකක් මිසක් එතනින් මෙතෙන්ට දා ගන්න පුළුවන් එකක් නෙමෙයි එතකොට කල්යාණ මිත්‍ර සම්පත්තිය ලබාගෙන සිරිසත් ධර්මයේ ශ්‍රවණය කරලා යෝනිසෝ මනසිකාරයෙන් කටයුතු කරලා ධම්මානුධම්ම ප්‍රතිපදාවේ හැසිරෙන පුද්ගලයා මොකද කරන්නේ
උජුංකායම් පනිදාය පරිමුඛං සතින් උපට්ඨපෙත්වා සෝ සතෝව අස්ස සති පස්ස සති. උවමනා දේවල් හිත පිරිසුදු වෙන දේවල් කුසලයේ වර්ධනය වෙන දේවල් ගන්නේය. හිත පිරිසුදු අපිරිසුදු වෙන දේවල් බැහැර කරන්නේය. අත්පත් කරගන්නවා අත්හරිනවා. දෙකක් දෙපැත්ත. එතකොට එහෙම අත්පත් කරගන්නකොට අත්හරිනකොට ඒ පුද්ගලයා දැන් අර මල් පැලේටම මම මේක උදාහරණයක් ගන්නවා. මල් පැලේ දකින්න. ගෙදර දැන් හොරෙන් අරන් යන්න ඕනේ කියලා හිතනවා. රාගයන්නේ ආවේ. අසුභානුස්සති මරණානුස්සති බුද්ධානුස්සති වැඩුව. රාගය අයින් වෙනවා. ආයෙ ගෙනියන්න හිතනවද? අපිට ගහයිද දන්නේ නැහැ කියලා හිතන්න ඕනද? පොලිසියයිද කියලා හිතන්න ඕනද? සිල් සමාදන් වුණා ඒක නිසයි මං කියලා හිතන්න ඕනද නැහැ. හේතුව තේරුම් ගත්තා. තේ සං හේතුන් තථාගතවා. තේ සංචය නිරෝධ. හේතුයෙන් මිදී නිදහස් වුණා. අදින් දින තුනකින් යලිත් අපි වැඩසටහනක් ඔබට ගේනවා. ඒ වැඩසටහන ඇතුලේ වේරමණී සීලයට එහා ගිහිල්ලා නිවන් අවබෝධ කර ගැනීම සඳහා මිනිස්සු ධම්මානුධම්ම පටිපදාවේ යෙදෙන මිනිස්සු කොහොමද සීලය ආරක්ෂා කරගන්නේ? මේ පුතා කිව්වා සිල් දෙන්න බෑ කාටවත්. හැබැයි අපි අද පන්සලට ගිහිල්ලා සිල් දෙනකන් බලන් ඉන්නවා. සිල් ගන්න බෑ. හැබැයි අපි සිල් ගන්නවා. එතකොට මේ තුල අතරමං වූ බෞද්ධයා කොහොමද මෙතනින් මුදවා ගන්නෙ? මේ හැම දෙයක්ම බුද්ධ දේශනාවේ සියලු කරුණ වලට අනුවයි අපි කතා කරන්නේ. පුතේ අපි යලිත් මුණ ගැහෙමු. බුදු සරණයි. හරි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. සිව්හෙල ටීවී නාලිකාව subscribe කරලා නැත්නම් ඔබ දැම්ම subscribe කරන්න. ඒ වගේම අර සීනුවත් click කරන්න. ඊට පස්සේ අපි දාන හැම වීඩියෝ එකක්ම දාපු ගමන්ම ඔබේ ජංගම දුරකථනයට ගෙන්නව ගන්න පුළුවන්.